හරි ආදරණීය දුවේ පුතේ. ඉතින් ඔයාලා එකතු වෙලා ඉන්නේ ඔයාලගේ දෙවෙනි පේපර් එකත් එක්ක. ඉතින් හරියට මම කිව්වා මේ පිළිවෙලට වැඩ ටික හදාගෙන පිළිවෙලට කරගෙන ගියොත් ඔයාට ඒකක් ගන්න එක කාටවත් නවත්තන්න බෑ. ඉතින් අපේ ඔන්න දෙවෙනි ප්‍රශ්නේ අපේ දෙවෙනි පේපර් එකේ පළවෙනි ප්‍රශ්නේ විදිහට තියෙන්නේ මූල 15හි අගය සඳහා ආසන්නතම අගය වන්නේ මොකක්ද කියලා අහනවා. මූල 15 අගය සඳහා ආසන්නතම අගය මොකක්ද කියලා තමයි අපෙන් අහන්නේ. එතකොට අපි දන්නවා සන්නිකර්ෂණය පාවිච්චි කරලා හොයන්න. එතකොට පුතේ මෙන්න මෙහෙමයි කරන්න ඕනේ කතාව. 15ට වඩා වැඩියෙන් ඉන්න පූර්ණ වර්ග සංඛ්‍යාව මොකක්ද කියලා ඔයා හොයාගන්න ඕනේ. 15ට වඩා වැඩියෙන් ඉන්න පූර්ණ වර්ග සංඛ්‍යාව තමයි 16. ඒ වගේම 15ට වඩා අඩුවෙන් ඉන්න පූර්ණ වර්ග සංඛ්‍යාව තමයි 9. ඉතින් මෙන්න මේක මේ සන්නිකර්ෂණයෙන් හොයන ක්‍රමයේ චුට්ටක් අපි මතක තියාගමු. සන්නිකර්ෂණ කියන්නේ වඩාත් ආසන්නතම කෙනා. හරිද? ඒතකොට කැල්ලකින් ගහලා බලනකොට එන කෙනයි මෙයා අතරයි යම් වෙනස්කම් තියෙනවා. ඒ නිසා මේ ආසන්න කෙනෙක් තමයි හොයන්නේ කියලා මතක තියාගන්න. මෙයාගේ වර්ගමූලය දන්නවා පුතේ අපි 3යි කියලා. ඒ වගේම මෙයාගේ වර්ගමූලය ඉන්නේ 4යි කියලා. මේ දෙන්නගේ අතර පරතරය 9 ඉඳලා 15ට කීයක් තියෙනවද? 6ක් තියෙනවා. ඒ වගේම මේ දෙන්නගේ අතර පරතරය තියෙන්නේ 1යි. එහෙනම් ඔයාලට පැහැදිලි වෙන්න ඕනි මෙන්න මෙයාගේ වර්ගමූලය ගොඩක් ලං වෙනව කාටද? මේ 16 පැත්ත. ඒ කියන්නේ 4 පැත්තට ලං වෙන්න ඕනේ. මෙයාට ළඟ නිසා මෙයාගේ වර්ගමූලය මෙයාට පොඩ්ඩක් ලං වෙන්න ඕනේ. එතකොට මේ 3යි 4යි හරි මැද ඉන්නේ පුතේ 3.5. මෙයාට ගොඩාක් ළඟ නිසා අපි නිකන් අරන් බලමු 3.9 වගේ එකක්. 3.9 3.9න් අපි ගුණ කරලා බලමු. 9 වරක් 9 81කින් 1යි 8ක් ඉතිරි. 9 වරක් 3 27යි. 27යි මේ 3යි 27යි මේ 8යි. හරි 9 වරක් 3 27යි 27යි 8යි 35යි. 3 වරක් 9 27න් 7යි 2ක් ඉතිරි. 3 වරක් 3 9යි 9 2යි 11යි. 1යි 7යි 5යි 12න් 2යි 1ක් ඉතිරි. 3යි මේ 2යි 5යි. එතකොට අපිට නෝ 15.21. නිකන් අපි 3.8ත් අරන් බලමු. මොකද්ද තත්ත්වය කියලා බලන්න. 8 වරක් 8 64න් 4යි 6ක් ඉතිරි. 8 වරක් 3 24යි. 24යි 6යි 30යි. 3 වරක් 8 24න් 4යි 2ක් ඉතිරි. 3 වරක් 3 9යි. 9යි 2යි 11යි. මෙතන 4යි 4යි 4යි. එතකොට මෙතනට එන්නේ පුතේ 14.44. මෙතන අර දශම ස්ථාන දෙකක් තියෙන නිසා තමයි මෙයාගේ දෙකක් තියන්නේ. එතකොට ඔයා ඒක මේ වෙනකොට දන්නවා. හරි? එතකොට දැන් මෙයාගේ ආව අපිට 15.21. මෙයාගේ ආවේ 14.44. එහෙනම් අපි මෙයාට වඩා ළඟ කෙනා කවුද කියලා මේ දෙන්න දිහා බැලුවම ඔයාලට තේරෙනවා. මෙතන නම් පරතරය තියෙනවා කියද්ද? 5යි 6ක. මෙයාගේ නම් 2යි 1යි. ඒ කියන්නේ මෙයාට ගොඩක් ළඟ මෙයා. එහෙනම් 15 අපේ එනවා ආසන්න සන්නිකර්ෂණය. අර දන්නවනේ මුහුදු රැල්ල වගේ දාලා ලියන්නේ අපි ආසන්න වශයෙන් කියලා පෙන්නන්න. එහෙනම් මෙයාගේ උත්තරේ එනවා අපිට 3.9ක්. 3.9ක්. right හදාගමු. එතකොට මෙතන උත්තර තියෙනවනේ 3.7 3.8 3.9. ඒතර 3.7 වෙන්න බෑ කියලා පැහැදිලි කොහොමත්. එහෙනම් ඔයාලට මෙතනින් තෝරගන්න තියෙන උත්තරේ උත්තර 3ෙන් 3.9. right අපි එනවා ඊට පස්සේ රූපයේ දැක්වෙන සිලින්ඩරයේ පරිධිය සෙන්ටිමීටර් 44කි. සිලින්ඩරයේ පතුලේ අරය. ඉතින් සිලින්ඩරයේ පතුලේ තියෙන්නේ අපි දන්නවා මොකද්ද තියෙන්නේ? වෘත්තාකාර හැඩයක්නේ. එහෙනම් මෙයාගේ අපිට දීලා තියෙනවා පරිධිය 44යි කියලා. එහෙනම් මෙන්න වෘත්තේ. එතකොට මෙයාගේ පරිධිය 44යි මෙයාගේ අරය අහනවා. ඉතින් අපි දන්නවා පරිධිය හොයන සූත්‍රය මොකද්ද? 2πr. එහෙනම් 2πr කියන කෙනා තමයි මෙයාට සමාන වෙන්නේ කාටද? පරිධියට සමාන වෙනවා. එහෙනම් දෙක ගුණ කිරීම 5 කියන්නේ 7න් 22යි. r තමයි අපි හොයන්න ඕනි. c වෙනුවට දාමු අපි කවුරු කියලාද? 44. මෙන්න මෙහෙම කැපිල්ලක් තියෙනවා. සමාන ලකුණෙන් දෙපැත්තේ එකම මට්ටමේ අපිට කපන්න පුළුවන්. සමාන ලකුණෙන් දෙපැත්තේ එකම මට්ටමේ. හරිද? එතකොට මේ බලන්න 22 ඒව දෙකක් 44යිනේ. එතකොට මෙයත් ඉන්නේ උඩ මේ දෙන්නත් ඉන්නේ උඩ. එතකොට මෙයා සහ මෙයා කපන්න පුළුවන්. මම එකපාර කපන්නම් 22 ඒව දෙකක් 44යි. මේ 44ට කැපුවම 1යි. බලන්න.
මේ දෙන්න කැපුවා මෙයාට. බෙදීම හත මෙහෙට ගියාම ගුණ කිරීමක් වෙනවා. එහෙනම් r සමාන උත්තර එනවා 7 වරක් 1 7යි කියලා. එහෙනම් ඔන්න මෙයාගේ අර සෙන්ටිමීටර 7යි. රයිට් අපි යන් ඊළඟ ප්‍රශ්නෙට. ඊළඟ එක්කෙනා රූපේ දී ඇති තොරතුරු ඇසුරින් y විශාලත්වය සොයන්න කියලා කියනවා. එහෙනම් y කියන කෙනාගේ අපිට විශාලත්වය හොයාගන්න පුළුවන්. මෙතන y, මෙතන 60යි, මෙතන 70යි. ඉතින් ඔයා දන්නවා මේ තුන් දෙනාගේ එකතුව කීයක් වෙනවද? අංශක 180යි. එහෙනම් y ධන 60 එකතු කිරීම 70 සමාන 180යි. මොකද ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණවල එකතුව ඔයා දන්නවා 180ක් කියලා. එහෙනම් මේ 70 60 එකතු වුණාම 130යි. ඒ ධන 130 මේ පැත්තට ගියාම වෙනවා ඍණ 130ක්. එහෙනම් උත්තරය අපිට එනවා 180න් 130ක් අඩු කරාම කීයක් දෙන්නේ? 50යි කියලා එනවා. එහෙනම් ඔන්න y ගියාගේ. ඒක නම් බොහොම සරලයි. ඊට පස්සේ අපි යනවා ඊළඟ ප්‍රශ්නෙට. විස්කම්භය සෙන්ටිමීටර 21ක් වූ අර්ධ වෘත්තාකාර ආස්තරයක් රූපයේ දැක්වේ. ඔයාගේ බලන්න දැන් පේපර් එක මේ වෙනකොට ළඟ තියෙනවානේ. ඒක බලා ගන්න. එහි පරිමිතිය සොයන්න කියලා කියනවා. හරිද? මෙයාගේ පරිමිතිය. විස්කම්භය දීලා තියෙනවා 21යි කියලා. හරිද? එතකොට මෙහෙමයි. පරිමිතිය කියන්නේ වටේ දිගේ එකතුවනේ. එතකොට මේ ඡාප දිග හොයන්න පුළුවන්. දැන් විස්කම්භය දීලා තියෙන වෙලාවේ අපේ වෘත්තයක කොහොමද මෙයා d කියලා ගත්තොත් 5d ගෙන්නේ ගන්නෙ. පැහැදිලිනේ කතාව. මෙයාගේ පරිධිය හොයාගන්නේ 5d කියලානේ. 2πr දාලත් මෙයා හදන්න පුළුවන්. හරි ප්‍රශ්නයක් නැහැ. මම දැන් එකපාර ගන්නවා. මෙතන මේ සම්පූර්ණ වෘත්තයක් තිබ්බනම් 5d. එතකොට වෘත්තෙන් භාගයක් නම් මේ තියෙන්නේ. එහෙනම් අපිට ලියන්න පුළුවන් මොකද්ද? 2න් 1යි 5d කියලා ලියන්න පුළුවන්. එතකොට මට මේ ඡාප දිග එනවා මෙතනින්. පැහැදිලිනේ කතාව. නැත්තම් වාර 2πr දාන්න. එතකොට මෙතන r වෙනකොට වාර දාන්න පුළුවන් මොකද? කොහොමද? 21 බෙදීම 2යි කියලා. දශම විදියට දාන්න එපා. මෙහෙම ආදේශ කරලා හදන්න පුළුවන්. 21 බෙදීම 2යි කියලා. ප්‍රශ්නයක් නැහැනේ. එහෙනම් අපි 5d දාලා හදමු. එතකොට මේ ඡාප දිග එනවා. එයාට එකතු කරන්න ඕනේ මෙන්න මේ විස්කම්භය. එහෙනම් 2න් 1යි 5 කියන්නේ 7න් 22යි d කියන්නේ මේ වෙලාවේදී 21යි. එයාට එකතු කරනවා තවත් මෙයා. මොකද මේ කෑල්ල හොයාගන්නේ මෙතනින්. මේ කෑල්ලත් එකතු කරන්න ඕනේ මුළු පරිමිතියෙන්. එහෙනම් තවත් 21ක් එකතු වෙන්න ඕනේ. 7ට 7 ඒව 1යි 21ට 7 ඒව 3යි 2ට 2 ඒව 1යි 22ට 2 ඒව 11යි 11 වරක් 3 33යි. එයාට එකතු කරනවා 21ක්. උත්තරේ එනවා 54යි සෙන්ටිමීටර කියලා. සෙන්ටිමීටර 54යි කියලා එනවා. ඔයාලට අපහැදිලි තැනක් තියෙනවා නම් දැන් ඔයා මේක රෙකෝඩින් එකක් විදිහට බලාගෙන යන නිසා මොන හරි ගැටලුවක් තියෙනවා නම් අර පහළ දාලා තියෙන නම්බර එකකට අනිවාර්යෙන් ඔයා දෙන්න. එහෙම නැත්නම් මේ පැත්තේ උඩ කෙළවරේ ඇති. ඒකට හරි අනිවාර්යෙන් මැසේජ් එකක් දාලා අහන්න කොහොමද මේක කරන්නේ WhatsApp වලින් අහන්න පුළුවන්. හරි. කිසි ගැටලුවක් නැහැ එතකොට. මේක ඇත්තටම ඒ කියන්නේ මොකක් හරි ක්‍රමයක් අනුව කරන්න. එතකොට මේ පිළිවෙලක් නේ තියෙන්නේ. එතකොට ඔයාලට වෙන වෙනම පාඩම් ටික ඕන නම් පාඩම් ටික ගන්නත් පුළුවන් රෙකෝඩින් විදිහට. හරි. එතකොට Tamanට ඒක Tamanගේ වැඩේ Tamanගේ උවමනාව තමයි උතන තියෙන්නේ. ඊට පස්සේ අපි එනවා පස්වෙනි ප්‍රශ්නයට. මෙහෙම තියෙන්නේ දී ඇති වෙන් රූප සටහනේ p මේලයේ q දැක්වෙන පෙදෙස අඳුරු කරන්න. මොකද මේකේ මේලය කියලා කියන්නේ දැන් ඔය අනිත් ඒවාත් ඉස්සරහට අහු වෙනවා. ඒක නිසා මම මේක ගැන විතරක් දැන් මේ වෙලාවේ කතා කරන්නම්. මෙයා p මෙයා q කියලා. හරිද? ඒතර අර කතන්දර දෙකයිනේ තියෙන්නේ. එක්කෙනෙක් අපි දැනගන්න ඕනේ මේලය. ඒතර අර මාලය වගේ තියෙන්නේ මේලය කියලා මතක තියාගන්න. හරි අර යුනියන් කියන එකෙන් ඕක ගන්න අපි. හරි. එතකොට ඡේදනය කියලා එකක් තියෙනවා. ඡේදනය කියන්නේ මෙහෙම කන්දක් වගේ තියෙන්නේ ඡේදනය. හරිද? ඉන්ටර්සෙක්ෂන් කියන එක. එතකොට මෙයාගේ මේ මේලය කියන්නේ සියලුම කියන අර්ථය. හරිද? සියලුම කියන අර්ථය. එතකොට මේ ඡේදනය කියන්නේ පොදු කියන අර්ථය තමයි දෙන්නේ. පොදු. එතකොට දැන් මේ වෙලාවේ අහන්නේ මේලේ සියලුම මේ දෙන්නගේ තියෙන සියලුම ටික එහෙනම් මේ ටික ඔක්කොම මෙහෙම අඳුරු වෙන්න ඕනේ. හරිද? ඔක්කොම ටික අඳුරු වෙන්න ඕනේ. එතකොට ඔය කතාව මතක තියාගන්න අනිවාර්යයෙන්. හරි? එතකොට ඔයාලට අර පළවෙනි ඔයාලගේ මේ පොත ගන්නකොට මෙනවනේ පොඩි ටියුට් එකක්. එතකොට ඒකෙත් බලන්න කොහොමද තියෙන්නේ කියලා. හරි මේ ෂෝට් නෝට් එකේ ඔය හැමදේම දාලා තියෙනවා. ඉතින් ඒවත් ළඟ තියාගෙන ඔයා කරන්න. මේක එතකොට අනිවාර්යෙන් පුළුවන් වෙනවා. හරි? මේක වෙනම ලෙවල් එකක වැඩක්. ඔයා හරියට වැඩේ කරගන්න එක ඒක ඔයාගේ වගකීමක්. හරි? ඊට පස්සේ 6 වෙනි ප්‍රශ්නෙට අපි මේ මොහොම ලඝු 3 පාදයට 81 සමානයි 4යි. එතකොට මෙයා අපිට දර්ශකාකාරයෙන් ලියා දක්වන්න කියනවා. එහෙනම් අපි කොහොමද දර්ශකාකාරයෙන් ලියන්නේ? 3
හතරවෙනි බලය සමාන වෙනවා කාටද? 81ට. 3 හතරවෙනි බලය සමාන වෙනවා 81ට. එහෙනම් ඔන්න දර්ශක ආකාරය මෙන්න ලඝු ගණක ආකාරය. 3 හතරවෙනි බලය 81යි. 3 කීවෙනි බලයද 81 වෙන්නේ කියලා ඇහුවොත් උත්තරේ එන්නේ හතරවෙනි බලය කියලා. ඊට පස්සේ අපි එනවා ඊළඟ එකට. මම මෙහෙම කතා කරන්න. 1 3 5 7 යන සංඛ්‍යා රටාවේ 10 වන පදය සොයන්න. හරිද? 1 3 5 7 කියන සංඛ්‍යා රටාවේ 10 වෙනි පදය හොයන්න කියලා කියනවා. 1 3 5 7 කියන කෙනාගේ. එතකොට මේ තියෙන්නේ ඇත්තනම ඔත්තේ සංඛ්‍යා රටාව. එතකොට අර 2න් ඍණ 1 කියන එක්කෙනා මතකයේ තියාගෙන හදන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයා කරන්න මෙහෙම දෙයක්. ඔයා tn සූත්‍රය පාවිච්චි කරන්න. tn සමානයි a ධන n ඍණ 1 වතාවක් d. a කියලා කියන්නේ පළවෙනි පදය. එතකොට n කියලා කියන්නේ පද ගණන. අපෙන් අහන්නේ 10 වෙනි පදේනේ. එහෙනම් t 10. එහෙනම් n වෙනුවට 10යි. d කියලා කියන්නේ පද දෙකක් අතර වෙනස 2යි. එහෙනම් එකට එකතු කරනවා 10න් එකක් අඩුනම 9යි. 9 වරක් 2 18යි. ඒතර 18යි එකයි අපිට උත්තරයක් එනවා කීයයි කියලාද? 19. එහෙනම් අපෙන් අහන්නේ 10 වන පදය සොයන්න. එහෙනම් 10 වන පදේ මොකද්ද පුතේ එන්නේ? 19යි. 19යි. ඊට පස්සේ x වර්ග ධන 5x ධන 4 x වර්ග ධන 5x ධන 4 සාධක දෙකක ගුණිතයක් විදිහට ලියන්න. එතකොට අපි කරන්නේ මේ වෙලාවේදී හැම වෙලාවෙම බලනවා x වර්ගයේ සංගුණකය මොකද්ද තියෙන්නේ කියලා. මේ වෙලාවේ නම් දැන් x වර්ගයේ සංගුණකය කීයද තියෙන්නේ? 1 තියෙන්නේ. එතකොට අපි එයාව ගුණ කරනවා මෙයාගේ තියෙන කාගෙන්ද? මේ තියෙන නියත පදයෙන්. එහෙනම් 1 වරක් 4 4යි. ගුණ කරාම ධන 4 හැදෙන සුළු කරාම ධන 5 හැදෙන අපි සංඛ්‍යා දෙකක් හොයාගන්න ඕනේ. ඉලක්කම් දෙකක්. එහෙනම් ගන්න වෙන්නේ කවුද? 4 වරක් 1 ධන හැදෙන්න ඕනේ. එහෙනම් දෙන්නගේ ලකුණු සමාන වෙන්න ඕනේ. මෙතනත් ධන හැදෙන්න ඕනේ. එහෙනම් දෙන්නටම ධන දාමු අපි. එතකොට මම මේක ලේසි ක්‍රමයකට කියලා දෙන්නම්. එකට මෙහෙම හදලා හරි. x වර්ග ධන 4x ධන x 1x කියන්න පුළුවන් කැතයිනේ. ධන x දාමු. මෙතන 4යි. එතකොට මේ දෙන්නගෙන් පොදු එළියට ගන්න පුළුවන්. දැන් දෙන්න නෑල්ලන්නේ මේ දෙන්නගෙන් පොදු එළියට ගන්න පුළුවන් x අකුරා. එතකොට x ධන 4යි. මේ දෙන්නගෙන් අපි එළියට ගන්නවා ධන 1. තනි වෙන්නේ මොකද්ද? x ධන 4. මේ දෙන්නගෙන් මේ එළියට ගන්නවා x ධන 4. මෙතනින් තනි වෙන්නේ x අකුරා. මෙතනින් තනි වෙනවා ධන 1. හරි. එතකොට මේ සාධක කැඩිල්ල මම තවත් ලේසි ක්‍රමයක් කියලා දෙන්න. හිතන්නකෝ දැන් මෙහෙම මේ වෙලාවේ x වර්ගයේ සංගුණක 1යි කියලා. ඔයා මෙතන ඉලක්කම් දෙක හොයාගත්ත ගමන්ම ඔයාට පුළුවන් මෙන්න මෙයා දිහා බලලා අන්න x ධන 4 එකක් අනිත් එක්කෙනා කවුද x ධන 1යි කියලා ලියන්න පුළුවන් මෙයා දිහා දැක්ක ගමන් මෙතනින්. හරිද? ඒතර ඔන්න ඔහොම ක්‍රමයකුත් තියෙනවා. ඒතර අර හදන ක්‍රමය දන්නේ නැතු මේ වගේ ක්‍රම වලට අර කෙටි ක්‍රම හරි ෂෝක් එහෙම යන්න එපා. හරිද? හදිස්සියක් වෙන අවස්ථාවක් අර සාධක කඩන අවස්ථාවක් ඒතර කුඩා බුදු ගුණාකාරය හොයාගන්න තියෙන අවස්ථාවක් ඒ වගේ වෙලාවකට ශනිකව මේක පාවිච්චි කරාට ගැටලුවක් නැහැ. අර කුඩා බුදු ගුණාකාරයේදී සාධක කඩාගන්නේ ඒ වගේ වෙලාවකට. හරි. ඊට පස්සේ අපි එනවා 9 වෙනි ප්‍රශ්නෙට. ත්‍රිකෝණාකාර හරස්කඩක් ඇති ඍජු ප්‍රිස්මයක හරස්කඩ වර්ගඵලය වර්ග සෙන්ටිමීටර 12ක් කියලා කියනවා. හරස්කඩ වර්ගඵලය වර්ග සෙන්ටිමීටර 12යි. ඊට පස්සේ අපිට කියනවා එයාගේ දිග සෙන්ටිමීටර 10ක් වෙනවලු ප්‍රිස්මේ පරිමාව අහනවා. ඉතින් මොකද අපි ප්‍රිස්මය කියලා කියන්නේ ඒකාකාර හරස්කඩක් සහිත ඝන වස්තුවක්නේ. එතකොට මෙයාගේ මෙන්න මේ අන්තයක වර්ගඵලය මෙයාගේ අපි දිගෙන් ගුණ කරොත් අන්තයක වර්ගඵලය මෙයාගේ දිගෙන් අපිට ගුණ කරොත් එන්නේ මොකද්ද? මෙයාගේ පරිමාව. ඇහිලා තියෙන අංශු ප්‍රමාණයනේ. එතකොට අපි මෙයාගේ අන්තයේ වර්ගඵලය අපිට දීලා තියෙනවා කීයයි කියලාද? අන්තයේ වර්ගඵලය 12යි කියලා. ඉතින් 12 කෙලින්ම ගුණ කරන්නකො 10න්. එතකොට අපිට උත්තරයක් එනවා 120යි ඝන සෙන්ටිමීටර. ඝන සෙන්ටිමීටර 120යි කියලා එනවා අපිට. හරි. ඝන සෙන්ටිමීටර 120යි. ඊට පස්සේ අපි එනවා 10 වෙනි ප්‍රශ්නයට. 10 වෙනි එකට 13 මෙන්න මෙහෙම ඉලක්කම් ටිකක් දීලා දෙනවා. මම පොඩ්ඩක් ලියා ගන්නම් ඉක්මනට. 13 10 12 15 15 9 11 19 8 මේක අපිට කියනවා සංඛ්‍යාත ව්‍යාප්තිය මාතය. මාතය කියන්නේ මොකද්ද? වැඩිම වාර ගණනක් යෙදලා තියෙන දත්තය.
එතකොට මෙයාගේ මාතේ වෙන්නේ මාතය මොඩ් එක. හරිද? මාතය කියලා කියන්නේ වැඩිම වාරා ගණනක් ඉදලා තියෙන්නේ 15. ඊට පස්සේ අපිට කියනවා මධ්‍යස්ථය. හරිද? මධ්‍යස්ථය. මීඩියන් ටික. මධ්‍යස්ථය. අපිට මධ්‍යස්ථය හොයන්න කිව්වොත් හරි මැද තියෙන එක නා හොයාගන්න ඕනේ. එතකොට මේක අපි හොයන්නේ මෙහෙමයි. ඔය හිතුමතේට මෙහෙම මැද ඉන්න එක මේක කියලා එහෙම ගන්න බෑ. එතකොට අපිට මේ වෙලාවෙදි කරන්න සිද්ධ වෙනවා මේක ආරෝහණ හරි අවරෝහණ හරි පිළිවෙලකට හදා ගන්න ඕනේ. මං ආරෝහණ පිළිවෙලට හදා ගන්නවා. පොඩි මේකා කවුද ඉන්නේ? පොඩි මේකා 9 නේ. 9. ඊට පස්සේ මම මේ පැත්තේ ලියන්නකො පොඩි මේකා 9. ඊට පස්සේ ඉන්නවා මොකಾದ? 10. 11ක් ඉන්නවා. 12ක් ඉන්නවා. 13ක් ඉන්නවා. 14 නෑ. 15න් දෙකක් ඉන්නවා. ඊට පස්සේ 18 ඉන්නවා. ඊට පස්සේ 19ක් ඉන්නවා. බලමු ඔක්කොම 1 2 3 4 5 6 7 8 9යි. 9ක් ඉන්නවනේ. එතකොට මෙතන අපි හරි මැද එකෙක් හොයා ගන්න ඕනේ. එතකොට දැන් දත්ත ගන්න ඔත්තේ නම් ඔයා එයාට එකක් එකතු කරලා දෙකෙන් බෙදන්න අන්න ඒ වන පදේ තමයි අපි ගන්න. එතකොට 9යි 1යි 10යි 10 දෙකෙන් බෙදුවම 5යි. පස්වන පදේ. එහෙනම් 1යි 2යි 3යි 4යි 5යි කියලා මූ හොයා ගන්න පුළුවන්. එහෙම නැත්නම් දෙපැත්තෙන් එක එක කපාගෙන එන ඔය වගේ වෙලාවකට අර පොඩි වැඩ කරන්නේ සරල වැඩේ. කොහොම හදාගෙන තුනක් එනවා 13යි කියලා. හරි. එතන මධ්‍යස්ථය වෙන්නේ මැද ඉන්න එක ඒක තමයි 13 මේ ගානේ විදිහට 13. හරි. සුඩ කල්පනා කරන්න. හරි. නිකන් ඔහේ හිතුමතේ කරන්න එපා. කරන වැඩේ හරියට කරන්න. එතකොට මේ වගේ ගණනාවක් ඔයාට එතකොට දැන් මේ හොයන්න තියෙනවම සෑහෙන ප්‍රමාණයක් තියෙනවා. එතකොට ඔයාට කෙටි ප්‍රශ්න ටික කරගෙන ඇති වගේ හිතෙනකොට ඇත්තට මෙහෙම හිතන්න එපා. එහෙම හිතෙනකොට හදිස්සිය හරි යන්න ඊළඟ ටිකට හරි දැන් මට සැටිස් මට පුළුවන් කෙටි ප්‍රශ්න 25ම ගේමක් නැතුව ගොඩ දා ගන්න පුළුවන් කියලා වාට හිතුණාට පස්සේ ඔයා යනවා ස්ට්‍රක්චර් ටික අල්ලන්න. හරිද? ඒතකොට මේ විදිහට කරන්න. ඒතකොට ඔය දෙකම කවල මේ කරගෙන ගියාට කිසි ගැටලුවක් නැහැ. මොකද සම්පූර්ණ පේපරේනේ අපි ලියන්න ඕනේ. එතකොට එසේ වටක් තියෙනවා. මේ හැමදේම වැඩේ ලස්සනට කරගන්න ඔයාට පුළුවන්. ඒ අතරේ ඔයා මේ කරගෙන යන වැඩසටහනට ඔයා සැටිස්ෆයි නම් ඔයාගේ යාළුවෙක් දැනුවත් කරන්න මෙන්න මෙහෙමයි මේ වැඩසටහනක් තියෙනවා. මෙන්න මේ නම්බර එකට මැසේජ් එකක් දාලා ඒ ටික අපිට ඉල්ල ගන්න පුළුවන් කියලා වත් දැනුවත් කරමු. රයිට් ඊට පස්සේ අපි යනවා 11 වෙනි එකට. මොකද්ද කියන්නේ? කොටසක වෙළඳපොළ මිල රුපියල් 20යි රුපියල් 5000ක් තියනවලු. කොටස් 5000. කොටසක වෙළඳපොළ මිල රුපියල් 20යි කොටස් 5000ක් ගන්න ඕනිලු. ආයෝජනය කළ යුතු මුදල. හිතන්නකෝ දැන් මෙහෙම එක ඇපල් ගෙඩියක් රුපියල් 20යි ඇපල් ගෙඩි 5000ක් ගන්න මට කීයක් වියදම් වෙනවද කියලා අහනවා. එහෙනම් ඔයාලට කරන්න තියෙන්නේ 5000 ගුණ කරනවා 20න් උත්තරේ එනවා 5 වරක් 2 10.4යි කියන්නේ රුපියල් ලක්ෂයක් ගිහිල්ලා තියෙනවා. හරි. රුපියල් ලක්ෂයක් 5000 20න්නේ. අපි යනවා ඊළඟ එක්කිනාට. මොකද්ද කියන්නේ? මෙන්න මෙහෙම වෘතයක් තියෙනවා. එතකොට මෙයාගේ A B මෙතන O මෙතන C මෙතන අංශක 90යි කියලා තියෙනවා. දැන් අර ප්‍රමේයන් පොතේ එහෙම ළඟ තියාගෙන තමයි ඔයා මේවා හදන්න නැත්තේ නේ. ප්‍රමේයන් පොතේ එහෙම ළඟ තියාගෙන හදන්න නැත්තේ. මේක අපිට කියනවා O කේන්ද්‍රයේ වෘතයේ AB ජායකි. හරිනේ ඉතින් අපිට පේනවනේ AB ජායක් කියලා. OC හා AB එකිනෙකට ලම්බක වේ. මේ දෙන්න එකිනෙකට ලම්බක වෙනකොටම ඔයාට ප්‍රමේය මතක් වෙන්න ඕනේ. මොකද්ද? අපි ඕනෑම වෘතයක කේන්ද්‍රයේ ඉඳලා ජායට ලම්බකයක් ඇන්දොත් එයා සමච්ඡේදන වෙනවා. ඒ කියන්නේ සමාන කැලි දෙකකට බෙදෙනවා. පැහැදිලි කතාව? එතකොට මෙයාගේ දිගයි සමානයි නම් AB ජායේ දිග අපිට දීලා තියෙනවා පුතේ 10යි කියලා. හරිද? 10යි කියලා දීලා තියෙනවා. එහෙනම් AC දිග අහන්නේ. එහෙනම් 10 බෙදන්න දෙකෙන් උත්තරේ නම් සෙන්ටිමීටර 5යි. මොකද්ද මේකට අදාළ වෙච්ච ප්‍රමේය? මේක චුට්ටක් මෙයාට මෙයා සමානයි කියලා ලකුණු කරන්න. ඕනම වෘතයක අපි කේන්ද්‍රයේ ඉඳලා ජායට ලම්බකයක් ඇන්දොත් අන්න ඒ ජාය සමච්ඡේදන වෙනවා. සමච්ඡේදන වෙනවා කියන්නේ සමාන කැලි දෙකකට බෙදෙනවා. හරි? ඒතර ওই ප්‍රමේයන් ටික අනිවාර්යෙන් බලා ගන්න. ඒ හැමදේම හැම සම්පතක්ම දීලා තියෙන්නේ. හරිද? මේක ඔයාට ෆිසිකල් ක්ලාස් එකකට එහා ගන්න පුළුවන් වැඩක්. හරි? එතකොට ඒ වැඩේ හරියට කරගන්න ඔයාගේ වගකීමක් තියෙනවා. දැන් අපි ෆිසිකල් ක්ලාස් එකකට බලෙන් කරපන් හරි කියලා කරවනවානේ. ඒතකොට මේක ඔයා කරගන්න ඕනේ වැඩක්. දෙමාපියෝ ඉන්නවනම් දෙමාපියොත් ළඟ තියාගෙන අම්මේ බලන්න තාත්තේ බලන්න මම මේ වැඩ කරනවද කියලා. ෆෝන් එක අතේ තියාගෙන ඉන්න ගමන් ලැප් එක අතේ තියාගෙන ඉන්න ගමන් ලැප් එක නම් මේ සුදු තියාගෙන ඉන්නවත් නැත්තේ නේ. අර නම් ලැප්ටොප් කියන්නේ දන්නවනේ. පාම් টොප්.
එනවා ඔය තියෙන්නේ. මෙන්න 13 වෙනි එක මුහුණත් 1 2 3 4 ලෙස අංකනය කරන ලද සමබර චතුස්තරාකාර ධාතු කැටයක් උඩ දැමීමේදී ප්‍රථමක සංඛ්‍යාවක් ලැබීම අපෙන් අහනවා. හරිද? එතකොට සම්භාවිතාව ලියන්න කියලා කියන්නේ 1 2 3 4 නම් තියෙන්නේ වෙන්න පුළුවන් සිද්ධි අවයව කීයද තියෙන්නේ 4යි. එතකොට මේ 4න් ප්‍රථමක සංඛ්‍යාවක් ලැබෙන්න පුළුවන් 2යි 3යි විතරයි. එහෙනම් උත්තරේ ලියන්න පුළුවන් 4න් 2යි කියලා. හරිද? ඇයි 1 2 3 4 තියෙද්දී වෙන්න පුළුවන් ඒවා 4යි. නියදී අවකාශයේ තියෙන අවයව ගණන අදාළ සිද්ධි අවයව ගණන 2යි. 4න් 2යි. එහෙනම් 2න් 1යි කියලා ලියන්නත් පුළුවන් තවත් සරල කරලා. හරි? එතකොට ඒව නම් ලේසි නේද? එතකොට ලේසිව අමාරුව ඔක්කොම කවල මේ තමයි තියෙන්නේ. වැඩේ කරගෙන යන එක තමන්ගේ වැඩක්. එතකොට එකක්වත් මිස් කරන්න එපා. ඔක්කොම ලස්සනට පෙළට බලාගෙන තමන් හරි වැරදි දාගෙන ඒක කරගෙන යන්න තියෙන්නේ. තුනයි A වර්ග B 6යි AB වර්ග 12යි AB. එතකොට මේ තුන් දෙනායි කුඩා පුදු ගුණාකාරය දැන් අර මම පළවෙනි එකේ නම් ඔයාලට කියලා දුන්නා මෙන්න මෙහෙමයි ගන්න කියලා. එතකොට දැන් මම මේකේ අර ලේසි ක්‍රමයෙන් හදන්න 3යි 6යි 12යි කුඩා පුදු ගුණාකාරය මොකද්ද 12. ඇයි මේ තුන් දෙනාගෙම බෙදෙන කුඩාම සංඛ්‍යාව. එතකොට A අකුරින් තියෙන වැඩිතම බලය A වර්ග B අකුරින් තියෙන වැඩිතම බලය B වර්ග 12යි A වර්ග B වර්ග. හරි මේ තුන් දෙනාගෙම බෙදෙන කුඩාම සංඛ්‍යාව මොකක්ද? ඒක තමයි මේක. ඊට පස්සේ අපි පළවෙනි පේපර් එකෙත් මේ හැඩයෙන් තියෙන ගාණක් කතා කරා මතක ඇති. මේවා මේ ඊටාම ඒ කියන්නේ වැදගත්ම ප්‍රමේයන්. හරි මේ වගේ ලකුණු 10 ප්‍රශ්න එහෙම් පිටින් අහන්න පුළුවන්. මෙයා A B C මෙයා P මෙයා Q. ABC ත්‍රිකෝණයේ AB හා AC පාදවල මධ්‍ය ලක්ෂ පිළිවෙලින් P හා Q වේ. හරිනේ P හා Q වෙනවලු. අපෙන් අහන්න පොදේ මෙන්න මේ දෙන්න අතර තියෙන සම්බන්ධතාවය. ඔයාලට මතක ඇති. මෙයාට මෙයා සමාන්තර වෙනවා වගේ මේක දැන් මේ වෙනකොට දීලා තියෙනවනේ. මෙයාගෙන් හරියටම භාගයක් මෙතන ඉන්නවා. මේ ආසිතව අපි ගාණක් හැදුවා. මතක ඇති නේද? පළවෙනි පේපර් එකේ. එතකොට මෙයාගෙන් භාගයක් මෙතන ඉන්නේ. එහෙනම් අපිට ලියන්න පුළුවන් AB එහෙම නැත්නම් මෙන්න මේ PQ කියන කෙනා සමාන වෙනවා භාගයයි BC ට. BC කින් භාගයක්. එහෙම නැත්නම් ඔයාලට ලියන්න පුළුවන් BC කියන කෙනා සමාන වෙනවා මෙයා වගේ දෙගුණයක්. 2යි PQ කියලා ලියන්නත් පුළුවන්. මෙයත් හරි මෙයත් හරි. තමන්ට කැමති එකක් භාවිතා කරන්න පුළුවන්. ඒකේ කිසිම ගැටලුවක් නැහැ. ඔයා තමයි තීරණය කරන්න ඕනේ ඔයා කොහොමද ලියන්නේ කියලා. මේ දෙකෙන්ම එකක්නේ කියවෙන්නේ. හරිද? මෙයා වගේ දෙගුණයක් මෙතන ඉන්නවා කිව්වත් එකයි. මෙයාගෙන් භාගයක් මෙතන ඉන්නවා කිව්වත් එකයි. ඒක තමන්ගේ කැමැත්ත අනුව තමයි තීරණය වෙන්නේ. ඊට පස්සේ ඊළඟ ප්‍රශ්නය මේකට කියන්නේ මධ්‍ය ලක්ෂ ප්‍රමේය. මතක ඇතිනේ. ඕකේ විලෝමයකුත් තියෙනවා. බලන්න ඔයාලට එවලා තියෙන පොතේ ඔය හැමදේම තියෙනවා. ඊට පස්සේ ඊළඟ එක්කෙනා තිරස් පොළවක සිරස්ව සිටුව ඇති පහන් කණුවක පාමුල සිට මීටර් 5ක් ඈතින් සිටින නිරීක්ෂකයෙකුට කණුව මුදුනේ ආරෝහණ පොඩි ආරෝහණයි කියන්නේ අපි දන්නවා ආරෝහණ කියන්නේ පොඩි එකේ ඉඳන් ලොකු එකකටනේ. ඒ කියන්නේ පහළ තියෙන තැනක ඉඳලා ඉහළ තියෙන තැන බලනකොට ඒ හැදෙන ඒ කියන්නේ පහළ ඉඳලා ඉහළට පොඩි එකේ ඉඳන් ලොකු එකට හැදෙන කෝණය තමයි ආරෝහණ කෝණය වෙන්නේ. ඒතර උඩ ඉඳන් පහළ බලනවා නම් අන්න ඒ තිරස්ස් මට්ටමත් එක්ක හැදෙන කෝණය තමයි මොකද්ද වෙන්නේ? අවරෝහණ කෝණය වෙන්නේ. ඉතින් මෙන්න කණුවක් තියෙනවලු. ඒතර කණුවේ ඉඳලා කොච්චරක් දුරින්ද කියන්නේ අපිට මීටර 5ක් ඈතින්. නිරීක්ෂකයෙකුට කණුව මුදුනේ ආරෝහණ කෝණය මෙන්න මේ උඩ බලන මෙන්න මේ ආරෝහණ කෝණය අංශක 60යිලු. හරිද? එතකොට නිරීක්ෂකයාගේ උස නොසලකා හැර ඉහත තොරතුරු මේක ඕනනම් කණුව කියලා පොඩ්ඩක් දාලා තියන්න. මෙතන තමයි නිරීක්ෂකයා ඉන්නේ. හරි. නිරීක්ෂකයා ඉන්නවා මෙතන කණුව. මේක තමයි එතකොට මේ පහළ ඉඳලා ඉහළ. දැන් මෙහි ඉඳන් මෙහෙ බලනකොට ඒ කෝණය වෙන්නේ මේක. හරිනේ. එතකොට මේ ඉහළ ඉඳලා පහළ බලනකොට මොකද්ද වෙන්නේ? අවරෝහණ කෝණය. පහළ ඉඳලා ඉහළ බලනකොට තියෙන මොන කෝණයක්ද? ආරෝහණ කෝණය. කතාව තේරුම් ගන්න හරියට. ඊට පස්සේ අපි එනවා ඊළඟ එක්කෙනාට අසමානතාවයක් තියෙනවා. x ධන 2 විශාලයි 10. අසමානතාවයේ විසඳීමෙන් ලැබෙන කුඩාම නිකිලමයාගේ ලියා දක්වන්න. කුඩාම නිකිලමයාගේ ලියා දක්වන්න කියලා කියනවා. මේ ධන දෙක නැති කරන්න අපි මෙතනට ගේනවා ඍණ දෙක.
එහෙනම් මේ පැත්තට ඍණ දෙකක් ගෙනවා. මෙයාට මෙයා මේ කියන්නේ මෙයාගේ ආකල ප්‍රතිලෝමය කැපිලා යන එක. ඍණ දෙකක් හිටියොත් ධන දෙකක් ගෙනවා. රයිට් මෙයාට මෙයා කැපුණා x විශාලයි 10න් දෙකක් අඩු වුණාම 8යි. එතකොට මේකේ තේරුම තමයි x විශාලයි 8. ඒ කියන්නේ x එන අගය 8ට වඩා වැඩි වෙන්න ඕනේ. එතකොට 9 10 11 12 ඕන අගයක් වෙන්න පුළුවන් ධනානන්තයට යනකම්. එතකොට මෙතන අපිට මෙයාට ගැලපෙන්න ගන්න වෙන්නේ අපෙන් අහන්නේ මොකද්ද? කුඩාම නිකිලම අගය. එහෙනම් x සමානයි අපිට ගන්න සිද්ධ වෙනවා කුඩාම එක්කෙනා 9 විදිහට. ඇයි 9 තමයි ගන්න වෙන්නේ. එතනින් එහා ගන්න බෑනේ 8ට වඩා ලොකුයිනේ. 8ට වඩා ලොකුවෙන් ඉන්න අඩුම සංඛ්‍යාව තමයි 9. එයා තමයි අපිට ගන්න සිද්ධ වෙන්නේ. ඊට පස්සේ අපිට දීලා තියෙනවා මෙන්න මෙහෙම එකක්. මෙයා 6යි මෙයා 8යි A B C තිරස් පොළවේ සිරස්ව සිටුව ඇති AB කණුවේ උස මීටර 8යි කියනවා. ඒ වගේම BC ට මීටර 6ක් දුරින් තිරස් පොළවේ පිහිටි C ලක්ෂයේ පිහිටි කූඤ්ඤයකට A ගින්දල ලණුවක්. AC ලණුවේ දිග. ඉතින් මෙන්න මෙතන මේ තියෙන්නේ ඍජුකෝණී ත්‍රිකෝණයක්. එතකොට අපි මෙයාගේ පාද දෙකක් දන්නවා නම් අනිත් පාදේ හොයන්න පාවිච්චි කරන්නේ මොකද්ද? පයිතගරස් සම්බන්ධය. එහෙනම් මෙයාගේ වර්ගය සමාන වෙනවා මේ දෙන්නගේ වර්ගවල එකතුවට. හැබැයි පයිතගරස් කිව්වෝක නෙමෙයි. අර අඳින ලද සමචතුස්ත්‍ර වර්ගඵලය. ඔහොම කතාවක් කියනවනේ. කර්ණය මත අඳින ලද සමචතුස්ත්‍රයේ වර්ගඵලය සමාන වෙනවා අනෙක් පාද දෙක මත අඳින ලද සමචතුරස්‍ර වල වර්ගඵලවල එකතුවට. ඒක තමයි යා කිව්වේ. මම ඔය වල තියෙන පොතේ ඒකක් තියෙනවා. එතකොට ඒකෙන් ගන්න සම්බන්ධය තමයි අපි මේ පාවිච්චි කරන්නේ. මෙයාගේ වර්ගය සමානයි අනෙක් දෙන්නගේ වර්ගවල එකතුවට. 8 වර්ගය එකතු කිරීම 6 වර්ගය. එහෙනම් x වර්ගය සමානයි 64 එකතු කිරීම 36යි. x වර්ගය සමානයි මේ දෙන්නගේ එකතු 100යි. දෙපැත්තම වර්ගමූල කරාම x සමානයි 10යි කියලා. දැන් මේක අර ගන්න ක්‍රමයක් තියෙනවා පයිතගරස් ත්‍රික ඇසුරේ. හරිද? ඒ කියන්නේ පයිතගරස් අපේ මෙන්න මේ අනුපාත පිළිපදිනේවට කියනවා පයිතගරස් ත්‍රික කියලා. ඒව පාවිච්චි කරන්නත් පුළුවන්. රයිට්. අපි එනවා ඊළඟ එක්කෙනාට. මෙන්න මෙහෙම එක්කෙනෙක් ඉන්නේ. හොඳ අවධානයක් දෙන්න. මෙයා x මෙයා cයි මෙයා y මෙයාට මෙයා සමාන්තරයි. රූපයේ දැක්වෙන තොරතුරු අනුව x හා y මගින් දැක්වෙන කෝණවල විශාලත්වය සොයන්න. x හා y. එතකොට පොතේ අංක එකටම අපිට x හොයන්න පුළුවන්. එකම වෘත්තඛණ්ඩයේ පරිධි ආපාතනය කරන කෝණ මොනවද වෙන්නේ? එකම වෘත්තඛණ්ඩයේ පරිධි ආපාතනය කරන කෝණ සමාන වෙනවා. එහෙනම් මෙයා සමාන වෙනවා. එහෙනම් x සමාන උත්තරය ගන්න පුළුවන් cයි කියලා. ඒකට හේතුව මොකද්ද? එකම වෘත්තඛණ්ඩයේ පරිධි ආපාතනය කරන කෝණ සමාන වී. ඒ වගේම මෙයාට මෙයා සමාන්තර නිසා මේ දෙන්න මේ c හැඩයට තියෙන මිත්‍ර කෝණ. එහෙනම් මේ දෙන්නගේ එකතුව කීයක් වෙනවද? 180යි. එහෙනම් y එකතු කිරීම x කියලා කියන්නේ 100 සමාන වෙනවා 180ට. ඒකට හේතුව තමයි මිත්‍ර කෝණ. ධන 100 යවන්න මේ පැත්තට. ඍණ 100ක් වෙනවා. මේකට ඕන නම් ලියලා තියන්න හරි හේතු ටික. ඕන නම් නෙවෙයි ලියන්න ඕනේ. හරි. මිත්‍ර කෝණ. 180න් 100ක් අඩු නම් උත්තර එනවා 80යි කියලා. ඔන්න අපි x කියන කෙනාගේ y කියන කෙනාගෙන් අගයන් ටික හෙව්වා. හරි. එතකොට දැන් මෙහෙමයි ට්‍රැක් එකට වැටුනොත් හදාගෙන යන්න තියෙන්නේ. එතකොට ඒවට ප්‍රමේයන් දැනගන්න ඕනේ. ඒ කියන්නේ ඔයාතේ ආයුධ නැතුව ඔයාට යුද්ධයක් කරන්න බෑනේ. ඔයා එතකොට ඒ ආයුධ වලින් සන්නද්ධ වෙලා තියෙන්න ඕනේ. ඒ කියන්නේ ප්‍රමේයන් ටික ඒ අවශ්‍ය කරුණු ටික ඔය ඒවල තියෙන පොතේ ටික හරියට බලාගත්තා නම් ආයෙ ඔයාට ගහන්න බෑ. හරි. ආයෙ කතන්දර නෑ. ඔයා තමයි වැඩ්ඩා. ඒ නිසා ඒ ටික හරියට පොඩ්ඩක් ආයෙද ඔහොම මැත්ස් වලට එකක් ඔයාට හම්බෙන්නේ නෑ. දැන් ඕක අර සෑහෙන මහන්සි වෙලානේ හදන්නේ. එතකොට ඒව මේ ෆොටෝකොපි කර මේව කරන්න කිව්වොත් ඒක හරි අවුලක්. හරිද? මේ මහන්සි වටිනාකම ඔයාලා තියන්න අනිවාර්යෙන්. හරිද? ඒතකොට ඔයාගේ වැඩේ ඔයා කරගන්න. ඒතකොට ඔයා දැනුවත් වෙලානේ ගත්තේ. ඔයාගේ වැඩේ ඔයා පාඩුවේ කරගන්න. ඊට පස්සේ 20
n ඍණ 4යි n ධන 1යි. මේක සමානයි බිඳුවයි. හරි. මේ දෙන්නෙක්ගේ ගුණිතය බිඳුවට සමාන නම් එක්ක මෙයා බිඳුවක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් මෙයා බිඳුවක් වෙන්න ඕනේ. ඇයි දෙක ගුණ කිරීම බිඳුව සමානයි බිඳුවයි. බිඳුව ගුණ කිරීම දෙක සමානයි බිඳුවයි. ඒ කියන්නේ දෙන්නගේ ගුණිතය බිඳුවට සමාන වුණොත් එක්ක දෙන්නගෙන් එකෙක් අනිවාර්යෙන් බිඳුව වෙන්නම ඕනේ. එහෙනම් මම මෙහෙම ලියනවා n ඍණ 4 සමානයි බිඳුව හෝ n ධන 1 සමානයි බිඳුව විය යුතුයි කියලා ලියනවා. විය යුතුයි. එහෙනම් මේ ඍණ 4 මෙහෙට ආවම ධන 4ක් වෙනවා. මේ ධන 1 මෙහෙට ආවම ඍණ 1ක් වෙනවා. ඔන්න අපේ ඒ කියන්නේ මේ වර්ගජ ප්‍රකාශනයක් විසඳුවාට පස්සේ වර්ගජ සමීකරණයක් විසඳුවාට පස්සේ අනිවාර්යෙන් උත්තර දෙකක් එනවා. මේ අර සාධක කඩලා තියෙන අවස්ථාවනේ. සමහර වෙලට මීටත් උඩින් ඉඳලා මෙයාගේ අර සාධක කඩන කලින් මොහොතේ ඉඳන් කියන්නේ ත්‍රිපද වර්ගජ ප්‍රකාශනයක් තියෙන මොහොතේ ඉඳලා ඔයාලට සුළු කරන්න දෙනවා. ඒතකොට මේ වෙලාවත් බලන්න පේපර් ටික කරගෙන යන්න. එතකොට ඔයාලට මේක බලා ගන්න ලැබෙයි. right ඊට පස්සේ රූපේ දැක්වෙන ඕ කේන්ද්‍රයේ වෘත්තයේකී x හා y හි විශාලත්වය සොයන්න කියලා කියනවා. x හා y හි විශාලත්වය සොයන්න කියලා කියනවා. මේ බලන්න. මෙයා 250යි. මෙයා x මෙයා y. රූපේ දැක්වෙන්නේ ඕ කේන්ද්‍රයේ වෘත්තයේකී x හා y හි විශාලත්වය සොයන්න කියලා කියනවා. අංගයකට මෙහෙම කරමු. ඔයා ප්‍රමේයක් දන්නව ඇති. අර කේන්ද්‍රය ආපාතනය කරන කෝණය පරිධිය ආපාතනය කරන කෝණය වගේ දෙගුණයක් කියලා. මේ කේන්ද්‍රය ආපාතනය කරන කෝණය මෙයා පරිධිය ආපාතනය කරන කෝණය වගේ දෙගුණයක් කියලා ප්‍රමේයක් තියෙනවා බලන්න. හරිද? ඔය දීලා තියෙන ප්‍රමේයන් සෙට් එක ළඟට ගන්න. ළඟට අරගෙන බල බලා හරි හදන්න. එතකොට තමයි ඔයාලට මතක් වෙන්නේ. නැත්තම් ඉබේ මේක මේ ඔය කටපාඩම් කරගෙන ගියා කියලා මේවත් සටපට ගාලා ඔලුවට එන්නේ නැහැ. ඒ නිසා ඒ ටික හරියට බලා ගන්න ඕනේ. එතකොට දැන් මේ තියෙන ළමයි ඒකෙම අවස්ථාව. දැන් හිතන්නකෝ මෙයා මෙහෙට අරගෙන යනවා මෙයා මෙහෙට. එතකොට මෙහෙම අර ඉන්න එකෙක් වගේ එනවනේ. එතකොට මේ ඉන්නේ මෙයා තමයි කේන්ද්‍රය ආපාදනය කරන කෝණය. මෙයා තමයි කවුද? පරිධිය ආපාදනය කරන කෝණය. එතකොට මෙයාගේ දෙගුණය මෙතන ඉන්නවනම් මුගෙන් භාගෙ මෙතන ඉන්න බෑයි. හරිද? මුගෙන් භාගෙ මෙතන ඉන්න ඕනේ. එතකොට මෙයා 250යි නම් මෙතන එනවා කීයක් කියලාද? 125යි. එහෙනම් y සමානයි කීයද? 125යි. කේන්ද්‍රය ආපාදනය කරන කෝණය පරිධිය ආපාදනය කරන කෝණය වගේ දෙගුණයක් වේ කියන එකෙන් තමයි අපි ඔක ගත්තේ. එතකොට තව එකක් තියෙනවා. අපේ චතුරස්‍රයක ශීර්ෂ හතරම වෘත්තයේ පරිධිය මත පිහිටනවා නම් අපි ඒවට කියනවා වෘත්ත චතුරස්‍ර කියලා. එතකොට මේ වෘත්ත චතුරස්‍ර වල සම්මුඛ කෝණ පරිපූර්ණකයි. එතකොට දැන් මෙයා 125යිනේ. පරිපූර්ණකයි කියන්නේ දෙන්නගේ එකතුව 180යි කියන එක. එතකොට x එකතු කිරීම 125 සමාන වෙනවා 180ට. ධන 125 යවන්නේ එහා පැත්තට. එහෙනම් එනවා ඍණ 125. මම මේ කියන ප්‍රමේයන් ටික ලියන්න හරි. එතකොට අපිට x සමාන උත්තර එනවා 180න් 125ක් අඩු කරාම උත්තර එනවා 55. 55යි. එහෙනම් මේක කේන්ද්‍රය ආපාදනය කරන කෝණය පරිධිය ආපාදනය කරන කෝණය මෙන්න දෙගුණයකේ මේක වෘත්ත චතුරස්‍රයක සම්මුඛ කෝණ පරිපූර්ණක වේ. අන්න ඕව තමයි ඔළුවට දාගන්න. හරි. එකින් එකට. දැන් මේ කැලේ ලියා ගන්න ඕන නවත්තලා පොතේ හොයන්න. දැන් මේ කැලේ මෙතන නැවතුවා පොතේ හෙව්වා. කොතනද තියෙන්නේ මේක? ඔයාට එතකොට ඉග්ගාල විභාගයට ගිය ගමන් මතකයට එනවා. හරි. අන්න අතන. තනිකර මේක අර දන්නවනේ මයින්ඩ් පැලස් එකක් හදන සංකල්පයක් කියලා එකක් තියෙනවා. ඕනනම් හොයලා බලන්න YouTube එකේ උනත් හොයලා බලා ගන්න පුළුවන්. එතකොට අන්න ඒ ක්‍රමයක් තමයි මේ තියෙන්නේ. ඔයාට පොත දීලා තියෙනවා. මම කියනවා මෙන්න මේ තැන බලන්න කියලා. ඒතර ඔයා මේක දැන් මේ වෙලාවේ නවත්තලා හරි පොඩ්ඩක් බලන්න. එතකොට ඔයාට ඒක සම්බන්ධව අදහසක් එනවා. ඔයාට විභාගයට ගිය වෙලාවක මතක් වෙනවා රූප සරහනක් දැක්කාත්. රයිට්. අන්න අතන අර තිබ්බේකනේ. මේක තමයි. හරි. පාවිච්චි කරන්න පුළුවන්. අන්න එහෙම ඔයා ඉන්න ඕනේ. ඒතර ඔයා දැනුමෙන් සන්නද්ධ වෙලා ඉන්න ඕනේ අනිවාර්යයෙන්ම. එහෙම නැත්තම් ඔයාට මේ වැඩේ හරියට කරගන්න බැරි වෙනවා. ඒතර ජ්‍යාමිතිය පාඩම එහෙම අමාරු නෑ. ඒතර ඔයාට ජ්‍යාමිතිය පාඩම බැරි කෙනෙක් නම් සම්පූර්ණයෙන්ම ජ්‍යාමිතිය පාඩම A to Z තියෙන සෙෂන් එක ඉල්ල ගන්න පුළුවන්. ඒකට ඒක ඉල්ලගෙන බලන්න ඒ පාඩමට අදාළව ඔයා කොහොමද ඔයා ගොඩ යන්නේ. හරි. රයිට් ඊට පස්සේ අපි එනවා ඊළඟ එකට රූපේ දී ඇති තොරතුරු භාවිතයෙන් A හි විශාලත්වය සොයන්න කියලා කියනවා. A හි විශාලත්වය
එතකොට මෙයා A මෙතන 60යි මෙතන 40යි මෙතන 130යි. හරි. දැන් මෙහෙම කරන්න පුළුවන්. මට A හොයන්න පුළුවන් මෙයා දන්නවා. පැහැදිලි කතාව. මේ තුන් දෙනාගේ එකතු 180ට සමාන කරා කොට දැම්මා. මට මෙයා හොයා ගන්න පුළුවන්. මෙන්න මේ ලොකු ත්‍රිකෝණයේ පාදයක් දික් කරාට පස්සේ හැදෙන බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක එකතුවට සමානයි. ඒතකොට 130න් මෙයා අඩු කරා නම් මට මෙයා එනවා ටස් ගාද්දී. එහෙනම් 130න් මෙයා අඩු කරාම මෙතනට එනවා කීයද? 70යි. මෙයා 70යි. මේ දෙන්නගේ එකතුව මෙයාට සමානයිනේ. ක්‍රමයක් තියෙනවා. ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් හැදෙන බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක එකතුවට සමාන වේ. එහෙනම් මෙන්න මේ දෙන්නගේ එකතුව මෙයාට සමානයි කියන එකෙන් මෙයා හොයාගත්තා. දැන් මේ තුන් දෙනාගේ එකතුව සමාන කරනවා මම. කීයද? 180ට. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ වල එකතු. 70/40 එකතු කරාම 110යි. ඒ ධන 110 මේ පැත්තට යවන්න. එහෙනම් උත්තර එනවා 70යි කියලා. 70යි. හදන්න, හිතන්න අනිවාර්යෙන් පුළුවන්. හරි? ඔයාලට බැරි වෙන්නේ නැහැ. ෂුවර් පුළුවන්. ඊට පස්සේ අපි ප්‍රශ්නයට මොකක්ද කියන්නේ? 0.3 4 6 ලක්ෂ හරහා යන සරල රේඛාවේ සමීකරණය අපිට ගන්න කියලා කියනවා. මම නිකන් මෙහෙම හිතන්නම්. මෙයා මෙහෙම කෙනෙක් කියලා හිතන්නම්කෝ. හරි. එතකොට මෙයාගේ මෙන්න මෙහෙම 4 6 කියලා ලක්ෂයක් තියෙනවා. හරිද? ඒ වගේම 0.3 කියලා ලක්ෂයක් තියෙනවා. ඒ 0.3 කියන්නේ මෙයා x කණ්ඩායමේ බිඳුවක් වෙන්න බෑ. එතකොට ඔයාට මෙයාගේ සමීකරණ ලියන්න නම් y සමානයි mx ධන c නේ සාධාරණාකාරයි. එතකොට ඔයා m දැනගන්නත් ඕනේ. ඔයා c දැනගන්නත් ඕනේ. m කියන්නේ අනුක්‍රමණය, c කියන්නේ අන්තක්කණ්ඩය. එතකොට m ට කලින් c හොයන්න බොහොම පහසුයි. අපේ y අක්ෂයේ කපන තැනට තමයි අපි කියන්නේ c අපේ අන්තක්කණ්ඩය. එතකොට අන්තක්කණ්ඩය මේ වෙලාවේදී 3යි. එහෙනම් ඔන්න මම c හොයාගත්තා 3යි කියලා. m හොයන්න මෙහෙම ක්‍රමවේදයක් අපි පාවිච්චි කරමු. හරිද? එතකොට මේක අපිට ඕනම වෙලාවක m හොයන්න භාවිතා කරන්න පුළුවන්. මම මෙයා x1 y1 කියලා හිතන්නම්. මෙයා x2 y2 කියලා හිතන්නම්. එතකොට m හොයන්න මෙන්න මෙහෙම කතන්දරයක් තියෙනවා. y2 ඍණ y1 බෙදීම x2 ඍණ x1. ඔයා ඕනනම් x1 y1 කොහොම දාගන්න කොහොම වුණත් උත්තරේ එකයි. හරිද? පිළිවෙලට දාගන්න. y2 6යි y1 3යි x2 4යි x1 බිඳුවයි. හරිනේ? 6න් 3ක් අඩු වුණාම 3යි. 4න් බිඳුවක් 4යි. උත්තරේ එනවා m කියන්නේ 4න් 3යි. දැන් අපි සමීකරණය ලියන්න එපා. මම මේ පැත්තෙන් ලියන්නම්. y සමානයි 4න් 3යි x. ඇයි m වෙනකොට දාන්නේ 4න් 3. c වෙනකොට දාන්නේ 3යි කියලා. මෙන්න අපේ සමීකරණය. හරි. ඒතර ඔය සම්බන්ධ මෙහෙමයි. හොඳ මන අදහසක් තියෙන්න ඕනේ. ඒතර දැන් මේ හදාගෙන යන වෙලාවේදී ඔයාලට ප්‍රස්තාර පාඩම සම්පූර්ණයෙන්ම කරගන්න ඕනි කියලා හිතනොත් ඔයාලට ප්‍රස්තාර පාඩම සම්පූර්ණයෙන්ම ගන්න පුළුවන් A to Z. හරි. A to Z ප්‍රස්තාර පාඩමේ තියරි ටික බලන්න පාඩ ගන්න පුළුවන්. එතකොට මේක ඇත්තටම වැඩ කරන මනුස්සයෙක්ට තියෙන හොඳම සම්පතක් තමයි මේක. ඔයා වැඩ කරන්නේ. right ඊට පස්සේ අපි එනවා 24 වෙනි එකට. මෙන්න මෙහෙම එකක් තියෙනවා. 5 බෙදීම 6x එකතු කිරීම 3x බෙදීම 10. මෙතන ಗುಣ කිරීම තියෙන්නේ පොතේ. හරි. ಗುಣ කිරීම. එතකොට අපි මොකද්ද කරන්නේ? කපලා කොටලා දාන්න තියෙන්නේ. මේ එක්ස්ට්‍රා මේ x කැපෙනවා. 3ට 3 ඒව 1යි 6ට 3 ඒව 2යි 5ට 5 ඒව 1යි 10ට 5 ඒව 2යි. මෙතන එනවා දෙවරක් දෙක 4යි. උඩ එන්නේ 1යි. උත්තර එනවා කීයද? 4න් 1යි. සාමාන්‍යයෙන් ඔයා දන්නවා ගොඩක් වෙලාවට මේ වගේ ප්‍රශ්නයක් අපිට එනවා. හරි. ඒතර ඒ ටික තමන් හරියට කරගමු. right ඊට පස්සේ බලන්න ඔයාලගේ පොතේ තියෙනව නේද? මෙන්න මෙහෙම ලක්ෂ දෙකක් දීලා A B. අපෙන් අහනවා A හා B නිවාස දෙකකේ A හා B නිවාස දෙකට සමදුරින් පහන් කණුවක් සිටවිය යුතු නම් පහන් කණුව ස්ථානගත කළ හැකි ලක්ෂයන්ගේ පතේ ඇඳ දක්වන්න කියලා කියනවා.
එතකොට ඒ දැන් හිතන්නකෝ මේ ගෙවල් දෙකක් තියෙන එකක් මේ එකක් මේ. එතකොට මේ දෙන්නගේ සමදුරින් අපි යන්න ඕනේ. එතකොට කොහොමද ගන්නෙ? Aටයි Bටයි සමදුරින් කියන්නේ මෙන්න මේ ලක්ෂ දෙක යා කරන සරල රේඛාවට ඔය අඳින්න ඕනේ මොකද්ද? ලම්බ සමච්ඡේදය. හරිද? එතකොට මෙන්න මේ මත තමයි පහන් කණුව තියෙන්නේ. හරිද? පහන් කණුව මේ මත ඕනම තැනක. මොකද Aටයි Bටයි සමදුරින් තියෙන්න ඕනේ. එතකොට ඒ දෙන්නට තියෙන සමාන දුරකින් තියෙන්න ඕනේ. එතකොට ඔන්න ඔය විදිහට තමයි පහන් කණුව තියෙන්නේ. එහෙනම් මෙන්න වාගේ ප්‍රශ්න දැන් කීයක් හරිද? එතකොට 50යි. ටික ටික වැඩේ කොට දාගෙන යන්නේ. මම හිතනවා දැන් වැඩ කරන්න වා ට්‍රැක් එකට වැටෙන්න ඕනේ. ඔයාලට බැරි දේවල් මේ හැම පාඩමක්ම වෙනම එකින් එක බලන්නත් පුළුවන්. ඒ වගේම එසේ ප්‍රශ්න ටික ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ස්ට්‍රක්චර් ප්‍රශ්න ටික ගන්න පුළුවන්. ඒ වගේම කෙටි ප්‍රශ්න 1250න් ඔයාලට 1250 ඕනේ නැත්තම් ඒකේ කොටසක් ගන්න පුළුවන්. Tamanට කැමති විදිහකට ඒ වැඩේ කරගන්න පුළුවන්. එතකොට තමන්ගේ වගකීමක් තමයි තමන්ගේ කියන්නේ තමන්ගේ වැඩේ දැන් මේක මෙහෙමයි ෆොටෝකොපි කරගනින් එහෙම කියලා දෙන එක නෙමෙයි. ඔයා ඉන්නවනම් මේකට වටිනාකමක් දීලා ඔයාගේ යාළුවෙක් දැනුවත් කරන්න මෙන්න මෙහෙම වැඩසටහනක් තියෙනවා. මැසේජ් එකක් දාලා ඔයාට ඉල්ල ගන්න පුළුවන්. ලස්සනට ගෙදර ඉඳලා පාඩුවේ වැඩේ කරගන්න පුළුවන් කියන කතන්දරේ ඔයා අනිවාර්යෙන් මතක් කරගන්න. ඔයාට ගොඩ යන්න පුළුවන්. හරිද? කතන්දර දෙයක් නෑ. මේ ටික කරා නම් ගොඩේම ගොඩ තමයි. හරි. එහෙනම් අපි ඊළඟ එකෙන් හම්බ වෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්